ඒ පේන්නද ටීවී වගේ යනවා. කවුරුහරි අයුක්තිවරේ කතා කරොත් එයාව තමයි ගන්න බලන්නේ. තනින්ට යන්නකො ඔයගොල්ලෝ ඡන්ද තියන්න කියලා මොකද්ද වෙන්නේ කියලා බලන්න. මෙයා සෝල්ට ගන්න ඕනේ නේද? බස්සෝල්ට පොලිසියෙන් දාලා මොකක්ද දන්නේ? මේ බස්සෝල්ට පොලිසියෙන් දාහක් විතර දාන්න. මේක මාරවැඩනේ මාධ්‍යවේදියෙක් කියලා සුත්තේ වෙන්නේ කතා කරන්නේ. පොලිසිය මාත්‍රු කොහෙද මේ මන්දර කොට්ටාවට යන්නද කොහෙද මේ ඉන්නේ? මේ 174 මේ බොරෙල්ල කොට්ටාව මේ බස් මෙතන ගහන්නේ මේ පොලිසිය දාහක් විතර ඇවිල්ලා අද කොට්ටාවට යන්න. මගිටනේ මොකක්ද කොට්ටාවේ මේ අපි කොහොමද ලෙවල් එකේ ගෙදර යන්නේ එක එකට කඩියන්නේ. බස් එක. අදිනම බස් එක. අති විශාල පොලිස් සන්නද්ධ රථ වැලක් තියෙනවා මෙතන. ඒ වගේ විශාල පොලිසියෙන් කට්ටියක් ඉන්නවා. අම්මෝ අන්න මෙතන මේ ගෝගහලඟයි මේ බස් ස්ටෑන්ඩ් එක ළඟ ඉන්න පුළුවන් ඔයගොල්ලන්ට. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් එහාට මේ පාර ඔබ්ස්ට්‍රක්ෂන් කරන්න යන්න. පාර ඔබ්ස්ට්‍රක්ෂන් කරන්න යන්න. සමලිංගිකයේ සීන් වලත් එහෙමත් තියනවාද? එහෙම අවයව මිරිකව කියලා අර කරුදයක් කරලා නැහැ. දරිදු කියන අවයව මිරිකව කියලා තමයි කියන්නේ නේද? ඔයාලා කියලා කියන බලන්න දුන්නා. හැමදාම ඕකනේ ඉතින් කියන්නේ ඔයගේ දෙයක් කියන එක නානේ ගණන් නෑ මම මේ කියන්නේ දරිදු කියන්නේ මම. පොලිසියට එන පාර පොඩ ඉඩ දෙන්න. මෙහෙට කරලා අපි පොලිසියට නළුවත් ඉන්න ඇවිල්ලා. හින්දි සිනමා මේ චිත්‍රපටි රඟපාන්න ඇවිල්ලාද? මේ අපි මේ පැත්තදීම අපිට මේ පැත්තේ ඉන්න පුළුවන් නේ. මේ අයිනේ ඉන්න පුළුවන් නේ පොලිසියට වාහනයක්. ඒගොල්ලෝ ඊයේ සාමකාමී නෑ. අර ගාන ළමයා ගත්තට කියන පොලිසිය කියන්නේ. අපි ඉන්නේ මේ ගොරල්ලේ පොලිසිය ඉදිරිපිටින් නේ. යන්න දෙයලා එහෙම යවුවනම් හරි. එයාගේ ප්‍රතිරෝධයක් පාන්නේ. මේ ප්‍රතිරෝධයක් කියන්නේ මේ මිනිස්සු. ප්‍රතිරෝධයක් කියන්නේ මැරදි කරපු. මොකද පොලිසිය අත්අඩංගුවට ගන්න ඕන කෙනෙක්ව එන්න කතා කරන්න ඕන. මට ආව අත්අඩංගුවට ගන්න ඕන. අත්අඩංගුවට ගන්න ඕනි කොහොම? චෝදනාව පෙන්වුවම කිසි කරදරයක් නැතුව අත්අඩංගුවට ගන්න පුළුවන්. ওই විදිහට කොණ්ඩෙන් ඇදලා බලහත්කාරයෙන් අත්අඩංගුවට ගන්න ඕනේ. සාක්ෂි දෙන මිනිස්සු